පටන් ගන්නවා. අලුත්ම චැලෙන්ජ් එක දිනන කෙනාට දෙනවා ලබුබු. මොකද්ද මේක? ලබු. ලබුබු කිට් එකක්. මේගොල්ලන්ට කරන්න තියෙන්නේ ලොකු වැඩක් නෙමෙයි, පොඩි වැඩක්. බිස්කට් කෑමේ තරඟය. හැබැයි බිස්කට් කෑමේ තරඟය වුණාට මේක පොඩ්ඩක් විශේෂ තරඟයක්. දැන් බලමු මොකක් කොහොමද මේක කන්න තියෙන්නේ කියලා. එම් එක ස්ටාර්ට් කරනවා. නළල තියෙනවා බිස්කට් එකක්. අපි ලේසියෙන් තියන්නේ හවයින් කුකි එකක්. මාරි බිස්කට් නැති හින්දා හවයින් කුකීස් තමයි මේකට ගත්තේ. මේක ඒක නෑ තාම තියන්නේ. වට ගන්නේ නැතුව කටට දාගන්න තමයි තියෙන්නේ. හරිද? නළලේ තමයි තියලා තියෙන්නේ. බලමු මෙයාලා කොහොමද චැලෙන්ජ් එක පාර ගන්නේ කියලා. වට්ටු එක්කෙනා අවුට් වෙනවා. ඔන්න තාම දැන් තමන්ගේ නළලේ තියෙන බිස්කට් එක කටට දාගන්න තමයි තියෙන්නේ. ඔන්න මං 1 2 3 කියද්දි පටන් ගන්න ඕනේ. හරිද? නළලේ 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 හරිද? වට ගන්න නැතුව නෑ මං පටන් ගද්දි කියන්නේ 1 2 3. හරි පටන් ගන්න. හරි ඔය අවුට් ඔය අවුට් ඔය අවුට්. ඔයත් අවුට්. බලමු එයත් අවුට්. නිතරගෙන් තරගයට සහභාගී නොවෙච්ච පුද්ගලයා දිනයිද? දිනයිද? බලමු දිනයිද කියලා. දින්නොත් හම්බෙන්නේ මොකද්ද? ලව.